කලින් වීඩියෝ එකේදී අපි බටන් එකට නමක් දුන්නා. ඉතින් අපි මේ බටන් එක සිලෙක්ට් කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි CMD click කියන නම මේ බටන් එකට දුන්නා. දැන් අපි බලමු මේ බටන් එකේ caption එක වෙනස් කරගන්න විදිය. බටන් එකේ caption එක කියන්නේ අතරම ඕගොල්ලෝ මේ බටන් එක මත දකින්න text එක. ඉතින් මේ text එක ඔයගලන්ට පුළුවන් කැමති විදියට වෙනස් කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ properties window එකේ මෙන්න මේ caption කියන property එකට යන්න. caption කියන property එකේ value එක අපි මෙන්න මේ විදියට mouse එකෙන් highlight කරලා ඔයගලන්ට කැමති value එකක් add කරන්න පුළුවන්. අපි මෙතෙන්දී මේ බටන් එකට නමක් දෙමු click here කියලා. මෙන්න මේ වගේ. ඉතින් ඔගොල්ලෝ මේ caption එකේ caption property එකේ value එක විදිහට type කරන name එක එහෙම නැත්නම් characters තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ බටන් එක මත තියෙන text එක විදිහට. ඉතින් ඒ විදිහට තමයි අපි බටන් එකක caption එකක් වෙනස් කරගන්නේ.